ඉතින් යාළුවෝ මම ඔයගලන්ට කියලා දෙන්නම් අපේ කම්පියුටර් එකෙන් හරි ලැප්ටොප් එකෙන් හරි කොහොමද අපි සිංහල වචනයක් ඉංග්‍රීසියට හරවන්නේ සහ ඉංග්‍රීසි වචනයක් සිංහලට හරවන්න හෝ වෙන මොකක් හරි භාෂාවක වචනයක් අපිට ඕනි භාෂාවට හරවගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම කරන්න ඕනි අපි ඉන්ටර්නෙට් යන Chrome එක හරි Microsoft Edge එක හරි ඕපන් කරගන්න ඕනි. මම ඉන්ටර්නෙට් යන්නේ Microsoft Edge එක නිසා මම දැන් ඒක ඕපන් කරගන්නම්. ඒක ඕපන් කරගෙන ඔයගොල්ලෝ Google එකට යන්න ඕනි. Google එකට ගිහිල්ලා ඉවරලා මෙතන සර්ච් කරන්න ඕනි Google Translate කියලා. මම සර්ච් කරද්දී මට මුලින්ම සජෙස්ට් වුණේ Translate කියන එක. ඔයගොල්ලෝ මේව සජෙස්ට් වුණේ නැත්නම් Google Translate කියලා ටයිප් කරලා ඔන්න ඔය විදිහට සර්ච් කරන්න ඕනේ. සර්ච් කරමුම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් අපිට මෙන්න මෙතන direct language කියලා තියෙනවා. එතනින් අපිට කැමති language එක මේ විදිහට තෝරගන්න පුළුවන්. ඒ language ගොඩාක් තියෙනවා. ඉතින් අපිට ඕනි language එක තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙතන direct language කියන එක නැතුව මම මෙතනට දාන්න සිංහල කියලා. එතන මගේ මේ පැත්තේ තියෙන ඉංග්‍රීසි. එතකොට දැන් මෙතනින් මේ තියෙන විදිහෙන් කරන්න පුළුවන් සිංහල වචන ටිකක් ඉංග්‍රීසියට පරිවර්තනය කරන එක. ඉතින් අපි බලමු සිංහල වචන ටිකක් කොහොමද ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න කියලා. අන්න මගේ ළඟ තියෙනවා සිංහල ටයිප් කරගත්ත ડોකියුමන්ට් එකක්. මේක වෙන විදිහට ඕපන් කරගෙන ඒක කොපි කරගෙන එන්න මෙතන ගලලා පේස්ට් කරමු. ඔයාලට පේනවා තප්පර මිලි තප්පර ගානකදී ඒක ට්‍රාන්ස්ලේට් වෙලා අපිට මෙන්න මේ විදිහට පෙන්නනවා. හැම අකුරක් නැරම ස්පෙල්ලක් පාවිල්ලක් නැරම වගේම හැම කමාවක් ගානෙම ඔක්කොම මේ විදිහට ට්‍රාන්ස්ලේට් වෙලා පෙන්නනවා. ඉතින් අපි දැන් මේක ක්ලෝස් කරලා අපි බලමු ඉංග්‍රීසි වචනයක් කොහොමද සිංහල වලට හරවගන්නේ කියලා. දැන් අපි එතකොට කරන්නේ මෙන්න මෙතනින් තියෙන ඊතල දෙක ක්ලික් කරපුවාම අපේ ඉංග්‍රීසි පැත්ත සිංහලට ගිහලා සිංහල පැත්ත ඉංග්‍රීසියට යනවා. ඉතින් මම දැන් ඕපන් කරගන්නම් ඉංග්‍රීසි වචන ටික. මම මේ විදිහට ඒක සිලෙක්ට් කරලා කොපි කරගෙන මෙතන පේස්ට් කරගන්න. එතකොට අපි බලන්න පුළුවන් ඒකත් මෙන්න මේ විදිහට තප්පර ගානක් ඇතුළත මෙන්න මේ විදිහට ලස්සනට ඔක්කොම නිවැරදිව ට්‍රාන්ස්ලේට් වෙලා පෙන්නනවා. ඉතින් අපිට මේ විදිහට ඕනම භාෂාවක් ට්‍රාන්ස්ලේට් කරගන්න කම්පියුටරයක් හරි ලැප්ටොප් එකක් හරි තියෙන්නම අවශ්‍ය නැහැ. අපිට අපේ අතේ තියෙන ෆෝන් එකනොත් අපිට පුළුවන් මේ විදිහටම ට්‍රාන්ස්ලේට් කරන්න. ඉතින් අපි ෆෝන් එකෙන් ට්‍රාන්ස්ලේට් කරන විදිය මෙතනින් පස්සේ බලමු. ඉතින් ඊට කලින් මම ඔයගොල්ලන්ට කියන්න ඕනේ එහෙම ෆෝන් එකෙන් ට්‍රාන්ස්ලේට් කරද්දී අපිට ගොඩක් දේවල් එකෙන් කරන්න පුළුවන්. මොකක් හරි අපි හිතන්න අපි පත්තරයක් බලනවා නම් ඒ පත්තරේ ඉංග්‍රීසි වචනයක් තියෙනවා නම් අපිට පුළුවන් කැමරාවල්ලා ඒ වෙලේම ඒක ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. එහෙම අපේ ගැලරි එකේ තියෙන ෆොටෝ එකක් තියෙන වචන ට්‍රාන්ස්ලේට් කරගන්න ඕන නම් අපිට ඒ ටික ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්. ඉතින් වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඊළඟට බලමු කොහොමද ෆෝන් එකෙන් ට්‍රාන්ස්ලේට් කරන්නේ කියලා. ඉතින් අපිට මේ විදිහට ෆෝන් එකෙන් Google Translate කරන්න ඕන. අපිට Google Translate ඒගොල්ලන්ගේ app එක ගන්න ඕනේ. එතකොට තමයි අපිට ඒ app එකේ දෙන සියලුම සේවාවන් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මුලින්ම අපේ Play Store එකට ගිහිල්ලා ඔයාගලා Play Store තියෙන Play Store එකට හරි App Store තියෙනවා නම් App Store එකට හරි ගිහිල්ලා Google Translate app එක download කරගන්න. මම පල්ලා description එකේ දාන්න ඕගොල්ලන්ට ඒ අදාළ links ටික. ඉතින් link එක click කරන්න නැතුව යනවා නම් මේ විදිහට අපි අපේ search bar එකේ Google Translate කියලා ගහලා ඉවරලා search කරන්න ඕනේ. එතකොට අපිට මෙන්න මේ විදිහට අපේ අදාළ software එක වෙන්නනවා. අපි ඉක්මනට ඒක download කරගන්න ඕනේ. මගේ එකේ මම ඒක already download කරලා තියෙන මගේ පෙන්නන්නේ open කියලා. ඉතින් අපි ඒක open කරගෙන බලමු. ඉතින් අපිට මුලින්ම වෙන්න මේ විදිහට පෙන්නනවා අපේ direct language එකක් තෝරගන්න කියලා. ඉතින් ඕගොල්ලෝ මෙතන යට තියෙන ටික් එක දාලා ඉවර වෙලා ඕගොල්ලන්ට ඕනි language එක තෝරලා මේ මෙන්න මේ විදිහට යට තියෙන finish කියන බටන් එක ක්ලික් කරපුවාම හරි.
ඔන්න ඉතින් දැනට අපේ මූලික පියවර ටික සාර්ථකව කරගත්තා. අපි දැන් බලමු මේකෙන් ට්‍රාන්ස්ලේට් කරන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම මේ විදිහට ඉංග්‍රීසි වචන සිංහලට හරවලා පෙන්නන්නම්. ඉතින් මම මේ ඉංග්‍රීසි කියන පැත්ත තෝරලා මම එතන මේ විදිහට උදාහරණයක් විදිහට good morning කියලා ටයිප් කරලා පෙන්නන්නම්. ඔන්න බලන්න එතකොට අපිට ඊට යටින් මෙන්න මේ විදිහට සුබෝදෑසනක් කියලා සිංහලයට ට්‍රාන්ස්ලේට් වෙලා එනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද සිංහල වචනයක් ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න කියලා. ඔන්න ඉතින් මම මෙතන උඩ තියෙන අර ඊතල දෙක ක්ලික් කරපුවම සිංහල ඉංග්‍රීසි පැති දෙකම අවරනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට මෙතන සිංහලෙන් ටයිප් කරනවා මට බඩගිනිය කියලා. එතකොට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපිට මට බඩගිනිය කියලා කියපු එක I am hungry කියලා යටින් මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ලේට් වෙලා එනවා. ඉතින් අපිට මේක කොපි කරගන්න ඕන මෙන්න මේ විදිහට යටින් මේක සිලෙක්ට් කරලා කොපි කරගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා ඔයගලන්ට කිව්වා වගේම අපිට මේ Google Translate app එකකින් ඒගොල්ලෝ ගොඩක් සේවාවන් සපයනවා. ඉතින් අපිට මේකෙන් කරගන්න පුළුවන් තවත් සේවාවක් තමයි අපි මොකක් හරි දෙයක් අපිට live තියෙන එකක් translate කරගන්න ඕන නම් අපේ මෙන්න මේ විදිහට මෙතන වම් පැත්තේ කෙළවරට තියෙන කැමරා ලකුණ ක්ලික් කරලා කැමරාව එක ඕපන් කරගෙන අපිට පුළුවන් මොකක් හරි ડોකියුමන්ට් එකක් මෙන්න මේ විදිහට අල්ලපුවම ඒ වෙලාව මේක ට්‍රාන්ස්ලේට් කරගන්න. හැබැයි ඉතින් මේක 100% සාර්ථක නැහැ. මොකද මේ ලයිව් ට්‍රාන්ස්ලේට් කරන එක. ඉතින් මම ඔයගලන්ට කියන්න ඒක සාර්ථකව කොහොමද ට්‍රාන්ස්ලේට් කරගන්න ලේසිම ක්‍රමය කියලා. ඉතින් මෙහෙම ලයිව් ට්‍රාන්ස්ලේට් කරගන්න නැතුව අපිට පුළුවන් මෙන්න මේ මැද තියෙන ස්කෑන් කියන බටන් එක ක්ලික් කරලා අපිට ඕනි විදිහට ඕනි ප්‍රමාණය සිලෙක්ට් කරගෙන අපි මේ විදිහට ෆොටෝ එක කැප්චර් කරලා හිටපුවම අපිට චුට්ටකින් මෙන්න මේ විදිහට ඒගොල්ලෝ ස්කෑන් කරලා දෙනවා ඒ වචන ටික. ඉතින් අපිට මේ විදිහට ඒ ටික සිලෙක්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් එහා පැත්තේ තියෙන සිලෙක්ට් ඕල් කියන එක දීපුවම අපිට සම්පූර්ණ වචන ටිකම මෙන්න මේ විදිහට ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඉතින් අපේ මොන හරි අඩුපාඩුවක් ඒක ස්කෑන් වෙලා ඉද්දි මොන හරි වචන වල අඩුපාඩුවක් තියෙනවා ඒක චෙක් කරලා අපිට අදාළ තැන නැවත ටයිප් කරලා ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඊළඟට මම කියන්නම් ඊට එහා පැත්තේ තියෙන ඉම්පෝර්ට් කියන එකට ගිහපුවම අපිට පුළුවන් අපේ ගැලරි එකේ හරි කොහේ හරි ඩොකියුමන්ට් එකක් තියෙන එකක තියෙන වචන ටික මෙන්න මේ විදිහට කලින් වගේම ස්කෑන් වෙලා ඇවිල්ලා අපිට පුළුවන් මේ වචන ටික ට්‍රාන්ස්ලේට් කරගන්න. ඉතින් යාළුවෝ අදට අපේ වීඩියෝ එක මෙතන ඉවර කරන්නම්. ඊළඟ දවසේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අපි ගිහිල්ලා එන්නම්. එහෙනම් ඔයාලා channel එකට අලුත් කෙනෙක් නම් අපි subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.